full stack web development video series එකේ හතරවෙනි වීඩියෝ එකත් එක්ක තමයි අපි අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි අද කතා කරන්න යන්නේ React entry point එක ගැන. හරි, ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එක අපි මෙන්න මෙතනින් තමයි නැවැත්තුවේ. හරිද? දැන් අපි කතා කරන්න යන්නේ අද basically මෙන්න මේ app.js කියන app.js කියන මෙන්න මේ ෆයිල් එක ගැන තමයි අද full වීඩියෝ එක යන්නේ. ඇත්තටම ගත්තොත් මෙන්න මේ app.js කියන ෆයිල් එක තමයි අපේ project එකේ entry point එක. ඒකේ මෙතනින් තමයි හැමදේම පටන් ගන්නෙ. හරි, උදාහරණයක් විදිහට දැන් මෙතන මම ටයිප් කරන ඕනම දෙයක් අපේ මෙතන development server එක අපිට බලා ගන්න පුළුවන්. හරිද? එතකොට මේක තමයි අපේ project එක වෙන්නේ. දැන් මුලින්ම මම මේ ටික අයින් කරගෙන ඉන්නම්කෝ. මෙතන දැන් තියෙනවා මේ imports තියෙනවා අන්න එක ඒවා මම ඔක්කොම අයින් කරගෙන ඉන්නවා. හරි, මම මේකත් අයින් කරගන්නවා. හරි, දැන් කිසිම දෙයක් නැහැ. දැන් මේ ෆයිල් එක අපි බැලුවොත් දැන් මෙතන මේ app.js කියන ෆයිල් එක මම බලන්නේ. මෙන්න මේ ෆයිල්ස් ටිකත් අපි අයින් කරලා දාමු. app.css එකත් මට අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඒකත් අයින් කරලා දානවා. logo එකත් ඕන වෙන්නේ නැහැ. මම ඒකත් අයින් කරලා දානවා. හරි. දැන් මෙතන බැලුවොත් මේක normal javascript function එකක්. හරි. function ඊට පස්සේ function එකේ නම තමයි app. ඒතකොට අපේ javascript file එකේ නමත් app, function එකේ නමත් app. හරි. ඊට පස්සේ මේ තියෙන්නේ අර opening and closing brackets දෙක, ඊට පස්සේ සංගල වරහන් දෙක. return statement එක ලියලා තියෙනවා. return කරන්නේ මෙයා මෙන්න මේ විදිහට HTML tag එකක්, div tag එක. හරි. ඉතින් මෙන්න මෙතන මං ඕන මොකක් හරි දැන් මෙතන type කරොත් ඒක ඇවිල්ලා අපිට මෙතන display වෙනවා. මේ වැඩේ කොහොමද උනේ? හරි. දැන් ඒක තමයි අපි දැන් මෙතන කතා කරන්න යන්නේ. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන මේ app කියන මෙන්න මේ function එක අපි මෙතන default export එකක් කරලා තියෙනවා. ඒක මේක අපි මෙතනින් එළියට දෙනවා. ඒක වෙන තැනකින් අපිට මේක import කරගන්න පුළුවන්. හරි. ඔයාලට මතක ඇති මම කතා කරා මෙන්න මෙතන මේ public කියන folder එක ඇතුලේ මෙන්න මේ index.html file එක ගැන. හරි. මං කිව්වා මෙතන මේ අපි develop කරන හැම දෙයක්ම ඇවිල්ලා වැටෙන්නේ මෙන්න මේ root කියන id එක තියෙන මෙන්න මේ div එක මැද්දට කියලා. මෙන්න මෙතනට. හරි. මෙන්න මෙතනට තමයි වැටෙන්නේ. ඒක උනේ කොහොමද? ඒක දැන් මෙතන තියෙන content එක ඇවිල්ලා මෙතනට වැටුනේ කොහොමද කියලා තමයි අපි දැන් බලන්න යන්නේ. හරි. එතකොට අපි මේක start කරමු මෙතනින්. මම දැන් මුලින්ම අපේ app කියලා function එකක් තියෙනවා. ඒකේ ඇතුලේ මොකක් හරි content එකක් තියෙනවා. හරි. මම මෙහෙම දාගන්නම්කෝ hello කියලා. එතකොට දැන් වෙන්නේ මේක මම මෙතනින් export කරනවා. default export එකක් කරනවා මෙන්න මේ function එක. හරි. එතකොට මේ function එක return වෙන්නේ මෙයාව. ඒක මෙන්න මේ full element එක තමයි අපි දැන් return කරන්නේ. දැන් මෙතන ඔයාලට පේනවා ඇති මෙතන index.js කියලා තව javascript file එකක් තියෙනවා. මම ඒකට යනවා. ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන constant එකක් හදලා තියෙනවා root කියලා. react dom.create root document get element by id root. මේක ඔයා දැන් familiar ඇති ගොඩක්. ඔයා දැන් මේ course එකේ prerequisite එකක් විදිහට දාලා තිබ්බම javascript හොඳට දැනන් ඉන්න ඕනේ කියලා. ඉතින් javascript ඔයා හොඳට follow කරලා තියෙන කෙනෙක් නම් ඔයාට අඳුර ගන්න පුළුවන් මෙන්න මේ code segment එක. මේ ඉස්සරහා තියෙන එක නැතත් මෙන්න මේක ඔයාට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. මෙතන කරලා තින්නේ මෙන්න මේ root කියන id එක තියෙන element එක අපි මෙතන අරගෙන තියෙන්නේ. හරි. root කියන element එක අරගෙන ඒ root කියන element එක ඇතුළට render කරනවා අපි මෙන්න මේ app කියන component එක. මේ import app from app කියන්නේ දැන් මෙයා ඉන්නේ මෙතනනේ. දැන් මේ index.js file එක තියෙන level එකේම තමයි app.js කියන file එකක් තියෙන්නේ. මෙතනදී මම මේ කරලා තියෙන්නේ මෙන්න මේ මම මේ highlight කරපු line එකෙන් කරලා තියෙන්නේ මෙතන අපි export කරපු එක මෙතනින් import කරලා තමයි මේ තියෙන්නේ. හරි. ඒ import කරපු එක අරගෙන මම මෙතනට දානවා. එතකොට තමයි ඒක වැටෙන්නේ මේ root එක ඇතුළට. root කියන constant එකේ ඇත්තටම තියෙන්නේ root කියලා id එක තියෙන element එක. මේ element එක කොහෙද තියෙන්නේ? මේ element එක තමයි අපිට index.html මෙන්න මෙතන හම්බුනේ. මේ දැන් මෙයාගේ id එක root කියලා තියෙන්නේ. මෙන්න මේ element එක තමයි මෙන්න මෙතන මේ constant එක ඇතුළට දාලා අන්න ඒ div එක ඇතුළට තමයි මෙන්න මේ app කියන component එක render කරලා තියෙන්නේ. හරි. ඉතින් අපි දැන් දන්නවා මෙන්න මේ app.js කියන file එකේ තිබ්බ content එක කොහොමද මෙන්න මෙතන HTML file එකට අවිල්ලා ඒක දැන් මෙතන display වෙන්නේ කියලා. ඇත්තටම දැන් මේ අන්තිමටම වෙන්නේ අපි create කරන හැම දෙයක්ම අවිල්ලා මෙන්න මේ div කියන මේ div tag එක මෙන්න මේ root කියන id එක තියෙන div tag එක ඇතුළට අවිල්ලා වැටුණාට පස්සේ මෙන්න මේ HTML file එක තමයි ඇත්තටම මෙතන run වෙන්නේ. හරි. දැන් ඔයාට ඒක තව බලන්න පුළුවන් මෙතනට ගිහින්
මෙතන developer tools වලට ගියොත් control key එකයි shift key එකයි i එකයි එකපාර press කරාට පස්සේ ඔයාලට developer tools මේ විදිහට open කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ page source එකේ තියෙන්නේ head එක ඊට පස්සේ body එක body එක ඇතුලේ මෙන්න මේ තියෙන දැන් මෙතන ඔයාලට root එක බලා ගන්න පුළුවන් මෙතන. මේක මම expand කරොත් මේ මෙතන තියෙන hello කියලා අවිල වැටිලා. හරි. හැබැයි අපේ මෙතන දැන් මෙන්න මේ එලිමන්ට් එක තමයි මම මේ ඕපන් කරගත්තේ. හරි. මේති div id root. මෙන්න මේක තමයි මේ ඇවිල්ලා මෙන්න මෙතන වැටලා තියෙන්නේ. මේති මේ root කියලා එකක් ඇවිල්ලා වැටලා. මේක තමයි ඒ තිබ්බ tag එක. ඒක මැද්දට ඇවිල්ලා වැටිලා තියෙනවා මෙන්න මේ තව div එකක් class එක app කියලා class එකක් තියෙනවා. ඊට පස්සේ මේ මැද්දේ hello කියලා තියෙන එකක්. div tag එකක්. හැබැයි අපේ මේ HTML ෆයිල් එකේ මේ මෙන්න මේ root කියලා id එක තියෙන div tag එක මැද්දේ මුකුත් නැහැ. ඒක ඔයාලට පේනවනේ. මෙතන මුකුත් නැහැනේ. හරි. එහෙනම් දැන් ඔයාලට තේරෙන්න ඕන කොහෙන්ද මෙයා ආවේ කියලා. මෙයා ඇවිල්ලා තියෙන්නේ මෙන්න මෙතනින්. මේ ඇත්තටම බලුවොත් මෙයා මෙන්න මේ div එකේ තමයි මේ class එක තියෙන්නේ app කියලා. හරි. මෙන්න මෙයා තමයි මෙතනට ඇවිල්ලා වැටිලා තියෙන්නේ. අර මං කිව්ව දේ තමයි වෙලා තියෙන්නේ මෙතන. හරි. ඉතින් එතනට වැටුණ එක තමයි අපිට මෙතන මේ පෙන්වන්නේ මෙයා ඉන්නේ මේක ඇතුලේ කියලා. හරි. ඉතින් ඕන ඕක තමයි අතරම වෙලා තියෙන්නේ. දැන් ඔයා දන්නවා කොහොමද මෙතන තිබ්බ content එක මෙතන අපි හදපු දේ මෙන්න මේ index.js ෆයිල් එක හරහා ඇවිල්ලා මෙතනට වැටුනේ කියලා. හරි. දැන් ඔය විදිහට තමයි වෙන්නේ. තව පොඩි දෙයක් ඔයා notice කරන්න ඇති මෙතන class නැතුව class name කියලා තමයි තියෙන්නේ. හරි. මේකට හේතුවක් තියෙනවා. දැන් මේ මම name කියන කැලල අයින් කරොත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට ඒ විදිහට මේක render කරගන්න පුළුවන්. මේක එනවා මෙතන. හරි. කිසි අවුලක් වෙන්නේ නැහැ. හරිද? එතන මේ class වෙනුවට class name කියලා දාලා තියෙන්නේ එක හේතුවක් හින්දා ඒ හේතුව මම කියන්නම්. දැන් මේ class කියන්නේ අපි මෙන්න මේ දැන් JavaScript වලට ආවම දැන් මේ class කියලා කියන්නේ keyword එකක්. හරි. keywords අපිට වෙන වෙන purpose වලට use කරන්න බෑ. ඒක ඉතින් ඒකේ හින්දා තමයි මෙතන class වෙනුවට class name කියලා තියෙන්නේ. හරි. අනිත් දේ තමයි දැන් ඔයාට පේනවා ඇති දැන් මේ තියෙන div tag එකක්. normal div tag එකක්. හැබැයි දැන් ඔයාට හිතනවා ඇති දැන් මේ තියෙන HTML කියලා. අපි hypertext markup language කියලා කියන්නේ HTML වලට. ඉතින් මේ normal HTML div tag එකක් විදිහට තමයි ඔයා මේක දකින්නේ මුලින්ම. හරි. ඒත් ඇත්තටම අපි මෙතන මේ තියනවා කියලා කියන්නේ JSX element එකක්. හරිද? ඉතින් ඒක ඔයා තව දුරට හොයලා බැලුවොත් ඔයාට තේරෙයි මේ තියෙන HTML නෙමෙයි මේවට අපි කියන්නේ JSX elements කියලා. හරි. තව පොඩි දෙයක් බලමු අපි. දැන් මම මේ වගේම එකක් copy කරගෙන මෙන්න මෙතනින් මෙන්න මෙහෙම paste කරගන්නවා. දැන් මෙතන මට මෙයා අවුලක් වෙන්න. දැන් මේක error එකක් කියලා පෙන්නනවා. හරි. අපි දැන් මෙතන මොකක් හරි error එකක් තියෙනවා නම් අපේ console එකෙත් මේක වැටෙනවා. හරි. එතකොට console එකේ දැන් මෙතන error එක වැටලා තියෙනවා source app.js මෙන්න මේ file එකේ තමයි app error එක තියෙන්නේ line එක 6. 6 වෙනි line එකේ තමයි අවුල තියෙන්නේ. ඒක මෙන්න මේ line එකේ තමයි අවුල තියෙන්නේ. අපි බලමු මොකක්ද කියලා error එක. දැන් මෙතන කියලා තියෙන්නේ අපිට parent tags එකයි තියෙන්න පුළුවන්. දැන් උදාහරණයක් දැන් මම ඒ කියන්නේ මේක. දැන් මෙන්න මෙහෙම div tag එකක් තියෙනවා. හරිද? මම මේක පල්ලෙට දාගන්නකො. දැන් මෙතන මේ තියෙන div tag එක ඇතුලේ මම මොකක් හරි එකක් දැම්මා කියමුකෝ. දැන් මේ div tag එක ඇතුලේ මම මොකක් හරි ඕනෝම් paragraph tag එකක් දාලා මෙන්න මෙහෙම මොකක් හරි එකක් දානවා. දැන් මෙතනදී parent tag එක වෙන්නේ div the paragraph tag එක. දැන් මේ paragraph කියන මේ tag එක තියෙන්නේ div tag එක ඇතුලේ. ඒකින්ද එළියෙන් ඉන්නේ div නේ. මෙන්න මේ div tag එකනේ. එතකොට මෙතන parent වෙන්නේ div tag එක. child වෙන්නේ parent tag එක. මේ paragraph tag එක. හරිද? එතකොට අන්න ඒ වගේ අපේ හැම ෆන්ක්ෂන් එකක් ඇතුළේ අපි මේ වගේ හදන ඕනම ෆන්ක්ෂන් එකක් ඇතුළේදී ඉන්න පුළුවන් parent tags එක්කෙනයි. දැන් මම කිව්වා දැන් same level තියෙන tag දෙකක්. දැන් මම මෙහෙම දැම්මොත් මෙතනින් මම තව මොකක් හරි tag එකක් දැම්ම කිව්වා. දැන් මෙතනින් මම මොකක් හරි paragraph tag එකක් මෙහෙම open කරොත් මෙන්න මේ div tag එකයි මෙන්න මේ div tag එකයි මෙන්න මේ paragraph tag එකයි දෙන්නම ඉන්නේ same level නේ. මේ දෙන්නට උඩින් වෙන කවුරුවත් නැහැනේ. හරි. එතකොට අපි කියන මේ දෙන්නම parent ලා මෙතන. parent tag දෙකක් සම මට්ටමේ ඉන්න tag දෙකක්. අපිට එහෙම කරන්න බෑ. හරි. parent tags හැමතිස්සෙම තියෙන්න පුළුවන් එකයි. ඒකින් තමයි මෙන්න මේ විදිහට අපිට error එකක් එන්නේ. දැන් මෙතන error එකේ විදිහට ඇයි අපිට මෙතන error එකක් එන්නේ? මෙතන parent level එකේ දෙන්නෙක් ඉන්නවා. අපිට එහෙම කරන්න බෑ. ඒකින් අපිට parent level එකේ හැමතිස්සෙම එක්කෙනෙක් තියලා
එයාගේ ඇතුලේ තමයි අනිත් දේවල් ඔක්කොම ටික දාන්න පුළුවන්. ඉතින් මට මෙතන තව දේවල් දාන්න පුළුවන් මෙහෙම hello කියලා දාලා ඕනනම් මම මේක copy කරගෙන ගියා කිව්වා. මට ඕන තරම් මේක ඇතුලේ එක එක දේවල් හදන්න පුළුවන්. ඊට පස්සේ ඕනනම් මේක ඇතුලේ තව div එකක් දාලා ඒක ඇතුලේ තායි එක එක දේවල් දාන්න පුළුවන්. මේක කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. එකම වැඩේ අපේ අර ඉන්න මේ ලොකුම parent ඉන්නේ. ඒක දැන් මෙතන අපේ ඉන්න පළවෙනි parent තමයි මෙන්න මේ div tag එක මේ එළියෙම මේ class name එක app කියලා තියෙන්නේ. අන්න එයා. එයාගේ level එකේ වෙන කාටවත් ඉන්න බෑ. එයාගේ ඇතුලේ අනිත් අයට ඉන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි දැන් මේක බැලුවොත් development server එකේ ඒක මේ විදිහට පැටලලා තියෙනවා. මෙතන hello hello කියලා දිගටම පැටලලා තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඊළඟට දැන් අපි මෙතන තව පොඩි modification එකක් කරමු. දැන් ඔයා දන්නවා ඇති දැන් JavaScript වල තියෙනවා arrow functions. හරි. දැන් මේ තියෙන normal function එකක්. අපිට ඕන මෙන්න මේ function එක ලියන්න පුළුවන් arrow function එකක් විදියට. හරි. දැන් මම මේ මුළු file එකම delete කරගෙන මේ file එක ආයි හදනවා arrow function එකක් දාලා. ඒතර arrow function එකක් හදන්නේ මම මුලින්ම const කියලා අරගෙන අපේ function එකේ නම app කියලාම දෙමුකෝ. දැන් සාමාන්‍යයෙන් අපි දැන් කරන්නේ මෙතන දැන් JavaScript file එකක් හැදුවොත් මෙතන දැන් app.js නේ මෙයාගේ නම. එතකොට අපි එතන හදන function එකේ නමත් අපි දෙන්නේ මේ file එකේ නමම තමයි. දැන් මේ file එකේ නම app. ඒකින්ද මගේ function එකේ නමත් app. හරි. ඊට පස්සේ equals mark එක මෙන්න මේ විදිහටනේ අපි arrow function එකක් හදන්නේ. මේ විදිහට arrow function එකක් හදන්න උනා. ඊට පස්සේ arrow function එක ඇතුලේ return මේ විදිහට දාලා මෙතන export කරගන්න ඕනේ app කියන function එක. ඔන්න ඔය විදිහ තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ return statement එක ඇතුලේ ඔයාලට ලියන්න පුළුවන් ඕන එක. මෙන්න මෙහෙම div එකක් දාලා hello react කියලා දැම්මට පස්සේ අර කලින් එකම අපිට මෙන්න මෙහෙම display වෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් ওই විදිහට ඔයාලට ඕන නම් පුළුවන් දැන් අපි මම ඉස්සරහට ඔක්කොම use කරන්නේ මෙන්න මේ විදිහට arrow functions. ඉතින් arrow functions එච්චර familiar නැත්තම් JavaScript ආපහු බලන්න මේ arrow functions කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් normal function එකක් වැඩ කරන විදිහටමයි syntax එක විතරයි වෙනස්. හරි. ඉතින් අපි මේ හතරවෙනි වීඩියෝ එකෙන් කතා කරේ මේ React app එකක entry point එක ගැන. එහෙමත් නැත්නම් app.js file එක ගැන තමයි අපි අද කතා කරේ. කොහොමද එයා වැඩ කරන්නේ? එයාගේ ඇතුලේ තියෙන content එක කොහොමද එතන ඉඳන් අර index file එකට ගියේ? අන්න ඒ වගේ දේවල් ටිකක් ගැන. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. ඉතින් අපි වීඩියෝ series එකේ 5 වෙනි වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බ වෙමු.